වී හේනේ මුනින්ද සිරිහිමි වන දුන්හිඳ ආරණ්‍ය සේනාසනාධිපති වන මා විසින් සිව් දිසින් වන තුන්කල් රෝගීන් වෙනුවෙන් පරිහරණය පිණිස ශ්‍රී ලංකාවේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයේ සොරණ මීගහකිවුල ප්‍රාදේශීය බල ප්‍රදේශයේ තල්දෙන ප්‍රාදේශීය රෝහලට මේ තනි පුටුව පූජා කිරීම හෙවත් පරිත්‍යාග කිරීම ශ්‍රී බුද්ධ වර්ෂ 2569 වෙසක් පුන් පොහෝ දවස හෙවත් ක්‍රිස්තු වර්ෂ 2026 පස්වෙනි මාසයේ වෙසක් පුන් පොහෝ දවස නිමිති කරගෙනයි. මාගේම අතින් මෙවැනි පුටු සාදා ශ්‍රී ලංකාවේ රෝහල් වලටත් භික්ෂු ආට්ටුවලට භික්ෂු විවේකාගාරවලට භික්ෂු විශ්වවිද්‍යාලවලට භික්ෂු විශ්‍රාම ශාලාවලට ශ්‍රී පාද සිතූප පූජනීය ස්ථානවලට මේ වෙනකොට ආසන 124ක් පරිත්‍යාග කිරීම හෙවත් පූජා කර ඇති අතර මේ 25 වන ආසන පූජාවයි. සැබැවින්ම මේ ආසන පූජාව මාගේ ශ්‍රමය වුණත් මා බොහෝම දුක් මහන්සි මැද ලබා ගන්න ආධාර වලින් ඒ ද්‍රව්‍ය අමුද්‍රව්‍ය ලබාගෙන කරන මේ පින්කම ඔබ දැක බලා සතුටු වෙන්න. සංසාරේ සසර සැරිසරන තාක්කල් ඒ දේ මේ දේ නොඅඩු සැප සම්පත් ලැබේවා. උතුම් ප්‍රවුද්ධ ජීවිතයේදී දසපා සප්පායම් කරුණ සත්පුරුෂයෝම ලැබී සමථ විපස්සනා භාවනාදී ගුණ ධර්මයෙන් යුක්තව සිව්පසය ලබා බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා පැමිණ වැඩ වදාළා වූ අජරාමර මූර්ති මහා නිර්වාණ සම්පත්තියෙන් නිවන් අවබෝධ කර ගැනීම පිණිස මේ පුණ්‍ය කර්මයම හේතු වාසනා වේවා. කාගේ කාගේ මේ පින් අනුමෝදන් වීම.